කොහොමද යාළුවනේ මම අද ඔයගලන්ට කියන්න හදන්නේ කොහොමද මේ Goalon කියන app එකේ withdrawal එක අරන් ඇවිල්ලා තියෙනවා. ඒ ගැන කියන්න තමයි මම අද ආවේ. ඉන්නේ මේ පේන විදිහට ඔයා අලුතෙන් මේකට app එකට අලුතෙන් එක්කෙනෙක් නම් මේ වගේ මේ app එක download කරලා යට description එකේ තියෙනවා. ඒක download කරලා කෙලින්ම srilankan කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ නම්බරේ ඕන නම්බරින් ඔයාට ඒක log වෙන්න පුළුවන්. නම්බරේ දීලා මේ තියෙන්නේ මම කොටු කරලා තියෙන්නේ මේ රවුම් කරලා තියෙන්නේ මේ මෙතනින් ශ්‍රී ලංකා කියලා දාලා නම්බරේ වගේ දීලා කෙලින්ම log වෙන්න පුළුවන්. නැත්තම් ඔයාට පුළුවන් Facebook වලින් log වෙන්න කෙලින්ම. ඒක තමයි වාසිම ක්‍රමය. මම log වුණේ Facebook වලින්. හරි දැන් මම log වුණා. මම account එක තියෙන මම කොහොමද මේක කරලා දිනවා දවස් 10ක් විතර වැඩ 10ට අඩු සංඛ්‍යාව. හරි. අන්න ඉතින් log වෙන්න. හරි දැන් බලමු කොහොමද withdraw එක මම දාන්නේ කියලා. අද 23 වෙනිදා. ඒ කියන්නේ මම withdraw එක දාන්න යන දවස් 23 මේ තියෙන roll number මම හොයලා තියෙනවා දවස් 10ක් යන කලින්. ඔයාලට කලින් වීඩියෝ බලන්න පුළුවන් මගේ. ඒකේ තියෙනවා කොහොමද කරන්න කියලා මේක. හරි දැන් මේ roll number තියෙනවා. දැන් මම withdraw එක දැම්මා. මෙතන confirm කරන්න ආවා. මෙතන මගේ mail එක. හරි. ඔන්න මම confirm කරනවා. 8:55 තමයි මට හම්බෙන්නේ. නම දැම්මට ඒගොල්ලෝ fee එක කපා ගන්නවා. හරි මෙතන success කියලා එකක් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒක confirm කරන්න තියෙන්නේ. ඔන්න විදිහට confirm කරනවා මම වීඩියෝ එක. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් history වලට ගිහිල්ලා. ගියාට පස්සේ මේ තියෙන්නේ withdraw එකට ගිහලා history වලට ගියාට පස්සේ ඔයාලට පෙන්වන 9ක්. හරින 9ක් කියලා. ඒ කියන්නේ මම දාපු withdraw එක. හරි දැන් බලමු withdraw කරන දවස් කොච්චර යනවද කියලා. හරි. මෙන්න දවස් මේ තමයි දවස් 7 මට withdraw කරලා තිනවා. මේ මම පෙන්වන්න හදන්නේ ඔයාලට mail එක. මෙතන මගේ mail එක open කරා. මේ ඉතින් online withdraw එක මගේ මේ තියෙන මම open කරලා තියෙන තාම. උගන්න බලන්න ඕනින්ද කියලා මම දැන් open කරනවා. ඔන්න මම open කරනවා mail එක මගේ රතු පාටින් round කරලා තියෙන්නේ. හරි මේ තියෙන්නේ මට ආපු mail එක PayPal එකෙන්. උගන්න බලා ගන්න පුළුවන්. කොහොමද මේ තියෙන TCM Play Limited sent you $855 Goalon app එකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ කියලා ඔයාලට පේනවා මෙතනම. මේ තියෙන්නේ විස්තර. හරි දැන් බලමු කොහොමද PayPal එකට ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙතන මගේ PayPal එක. මේ තියෙන balance එක පෙන්නන්නේ 368ක්. ඒක පෙන්නන්නේ Philippines dollars වලින්. ඒක තවලන්නේ මට කොහොමද ඇවිල්ලා දිනවා $8ක්. මේ තියෙන්නේ ඒක receipt එක මට ආපු PayPal එකට ආපු receipt එක 7.80 කැඩ දෙන හොං කොං තමයි මේගොල්ලන්ගේ බිස්නස් එක යන්නේ. මේ තියන්නේ ඒ receipt එක. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා කොහොමද ඒක ගෙවනවද නැද්ද කියලා. හරි දැන් ඔයාලා බලා ගන්න පුළුවන් ඒක අනිවාර්යෙන් ගෙවන එකක් කියලා site මේ ගැන ගෙවනවා කියලා app එක. හරි දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ app එක දිගටම කරන් යන්න වැඩ කරන් යන්න තියෙන දිගටම මම හිතනවා මේක ඉස්සරහට ගෙවයි කියලා. මේ දැන් මම කරන් යන ටික මේ තියෙන්නේ මගේ දැන්ට තියෙන 5.5 තියෙන්නේ. මේ තියෙන්නේ මම දාපු ගාන තමයි ඒක තමයි අප්ඩේට් කරලා නැහැ ආවා කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක දිගටම කරන් යන්න අනිවාර්යෙන් ඔයාලට withdraw ගෙවනවා. මේක හොංකොං එකක් කම්පැනි අනිවාර්යෙන් ඔයා කරන් යන්න. මේ වීඩියෝ එකේ මම මොකක් හරි දැනගත්තා නම් withdraw එක ගැන දැනගත්තා නම් PayPal සල්ලි හොයන කට්ටියට තමයි මේක මම අරන් ආවේ. PayPal වලට සතයක්වත් ගත්තේ නැති උන්ට තමයි මේක app එක ගොඩක්ම වැදගත් වෙන්නේ. ලක්ෂ ගණන් හම්බ කරන උන්ට නෙමෙයි. හරි දැන් සුබ දවසක්.